संबंध अदावसे मे गेने वीडियो वेनकोट कालीन करुणु एकसी असुवक गेनात दीला तीनवा इदिरे देवी बलापुरुत तीनवा मे करुणु एकसी असुव तुलिन प्रश्न पत्रयक देखा कालेट अनुव पिलितुरु सपयांद उगुलंड इलक्यक लबादेंद विभागे कट सूदानाम किरी में आरमुन एतुव एतो उड़ा भी बलमु अद अपे मे नमवीन वीडियो हारहा अभी तवत् प्रश्न विस्सक पिलतुरुत्तेक्कला लबादेनवा निरंतर मतक्करपु विधियटम मे प्रश्न वलट पिलतुरु सपेयीम कियन कारणाव दिगटम करगेन यन्न वेडि कालयक एवेनुयेन विंकरन्ड प्रश्न वलट उत्तर लिवीम तुलिन ओबगे ओलुवे ए कारणा मोन हरि तीनवनम् एदे एलियट गन्न ओब पुरुदु वेनवा मेक तमयि अत्यावश्यम दे मोकद विभागयक कियन्ने केटि कालयक तुलदि अपे मतके तीन देवाल टीका अपिट कोई तरह सार्थक एलियट गन्न पुलुवन कारण तमय मनी इतकोट अभी पुर्दला तीन ओलवे तीन दिया एलियट गण देट मुकद उलुवट दागण कीन देट पुर्चर पुर्दन नह उलुवट दागत एलियट गंड बेरीना इन सा वेडी काल वेडी महंस्यकर उलुवे मनोहर दिया एक एलियट गण एक हम दे तमय ප්‍රශ්නයක් හැටියට පිළිතුරු සැපයීම يعني ප්‍රශ්නයකට පිළිතුරු සැපයීම ඔබගේ ඔළුවේ මොන හරි දෙයක් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් ඔබ ප්‍රශ්නයක් හදාගෙන ඒ ප්‍රශ්නය දිහා බලලා ඒ ප්‍රශ්නෙට පිළිතුරු සැපයීමට ඔබගේ ඔළුවේ අර තිබෙන කාරණාව එළියට ගන්න ඔබට සිද්ධ වෙනවා මේක පුරුදු පුහුණු කරන්න මේක තමයි සාර්ථකත්වයේ අඩිතාලම එහෙනම් අපි බලමු අද දවසේ වීඩියෝව අද දවසේ අපේ ප්‍රශ්න කට්ටලියදී අපි අවධානය යොමු කරමු පළවෙනි ප්‍රශ්නය පසුගියදා ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩා කවුන්සලයේ සභාපති ලෙස පත් වූයේ කවුරුන්ද දෙවෙනි ප්‍රශ්නය ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් පසුගියදා ප්‍රකාශයට පත් කළ වාර්තාවක් අනුව පොලියෝ රෝගිය තවදුරටත් පවතින රටවල් මොනවාද තුන්වෙනි ප්‍රශ්නය පසුගියදා අධ්‍යාපන අමාත්‍යාංශය යටතට ගැනීමට ජනාධිපතිතුමා විසින් තීරණය කරන ලද විශ්වවිද්‍යාල ආයතන දෙක මොනවාද හතරවෙනි ප්‍රශ්නය ලෝක मधुरु दिने समरुए कवदाद पश्विनी प्रश्नय जपाने वेडिम कालयक अगमति दूरे दरु पुद्गलया कौद हयवेनी प्रश्नय जात्यांतर भूकर त्यागे दिनु लाभालतम तनत्य कौरुंद हत्तनी प्रश्नय इंडियावे हत्ते हतरवन निदास दिने समरुनु लभुवे कोहेदीद अटवेनी प्रश्नय जात्यांतर सूर्य बल संदानय विसिन पवत्तनु लभु प्रथम सूर्य बल ताक्षण मुलुपत्द नमवेनि प्रश्नय पसुगीदा अतिवु भूमिकंपा तत्व तमरटे पुरवेस्यंट अंतर्जाले तुल कथावः कीरीम तहनाम कले कुमन रटद दहवेनि प्रश्नय इंडिया विसिन बेंगाल बोक्के निकोबार दूपते इदिकिरीमट सूदानम वन वराय कुमन वरायकट विकल्पयक लेस इदिकिरीम सिदु किरन्नेद एकोलसुनि प्रश्नय राजतांत्रिक संबद्धता सामान्य अतर पत्किरीम संधा पसुगीदा गिविसुमकट एलंबी रटवाल देख कुमकंद दोलस्वनी प्रश्नय श्रीलंका में नमवन पार्लमेंतुवे नव सभा नायक वरया कौरुंद धातुमनी प्रश्नय पसुगीदा जात्यांतर क्रिकेट पिटियट समुदुन सुप्रसिद्ध इंडियानु क्रिकेट क्रीडकया कौरुंद दा हतरवेनी प्रश्नय अवर ओनली होम A climate appeal to the world. Yana namin deshagunika viparyasa pilibanda potak liyena lada suprasiddha adhyatmika nayakaya kavurunda. Palasuni prashnaya pasugida tama rata tula athi bu pipirimak sambandhen duren illa assuye kumana rate janadhipati varayada. 16 weni prashnaya me wana vita lowa corona ආසාදිතින් වැඩිම හා මරණ සංඛ්‍යාව වැඩියක්ම වාර්තා වන රට කුමක්ද 17 වෙනි ප්‍රශ්නය භූගෝලීය ක්‍රියාකාරීත්වය සඳහා තරුණ කටයුතු යන තේමාව යටතේ මෙවර ජාත්‍යන්තර යෞවන දිනයේ සැමරුවේ කවදාද 18 වෙනි ප්‍රශ්නය
පසුගියදා ගින්නක් ඇති වූයේ කුමන රටක ජාතික වනෝද්‍යානයකද 19 වෙනි ප්‍රශ්නය මෑතකදී ලෝක සංචාරක කවුන්සිලයේ WTTC ආරක්ෂිත සංචාරක මුද්‍රණය හිමි වූයේ කුමන රටකටද 20 වෙනි ප්‍රශ්නය බ්‍රිතාන්‍ය කාසියකට මුහුණ ඇතුළත් වූ ලෝ ප්‍රථම කළු ජාතිකයා වීමට නියපිතව ඇත්තේ කවුරුන්ද ඔන්න ඔය විදිහට තමයි අපේ මේ කාලීන කරුණු 9 වෙනි වීඩියෝවේ ප්‍රශ්න 20 අපි සකස් කරලා තියෙන්නේ අපි බලමු මේ ප්‍රශ්න 20ට පිළිතුරු මොනවද කියලා ඊට කලින් අපි ඔබට මතක් කරන්න ඕනේ අපි මේ channel එක තාමත් ඔබ subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම subscribe කරාට පස්සේ ඉස්සරහින් තිබෙන bell icon එකත් click කරන්න එතකොට අපි අලුතෙන් එකතු කරන වීඩියෝ පිළිබඳව ඔබට notification ලැබෙනවා ඒ තුලින් ඔබට ඒවා බලන්නත් අවස්ථාව උදා වෙනවා ඒ වගේම අපේ මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න ඒ වගේම ඔබේ අදහස් ඔබගේ ගැටලු ඉදිරිපත් කරන්න comment කරලා ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේක ඔබගේ සමාජ ජාල මාධ්‍ය හරහා share කරන්න අපි බලමු පිළිතුරු මොනවද කියලා ඊට කලින් අපි ඔබට මතක් කරන්න ඕනේ අපි මේ channel එක තාමත් ඔබ subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම subscribe කරාට පස්සේ ඉස්සරහින් තිබෙන bell icon එකත් click කරන්න එතකොට අපි අලුතෙන් එකතු කරන වීඩියෝ පිළිබඳව ඔබට notification ලැබෙනවා ඒ තුලින් ඔබට ඒවා බලන්නත් අවස්ථාව උදා වෙනවා ඒ වගේම අපේ මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න ඒ වගේම ඔබේ අදහස් ඔබගේ ගැටලු ඉදිරිපත් කරන්න comment කරලා ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේක ඔබගේ සමාජ ජාල මාධ්‍ය හරහා share කරන්න අපි බලමු පිළිතුරු මොනවද කියලා පළවෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ පසුගියදා ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩා කවුන්සලයේ සභාපතිවරයා බවට පත් උනේ කවුරුන්ද කියලා හිටපු ශ්‍රී ලංකා ක්‍රිකට් නායක මහේල ජයවර්ධන දෙවෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් පසුගියදා ප්‍රකාශයට පත් කළ වාර්තාවක් අනුව පොලියෝ රෝගය තවදුරටත් පවතින රටවල් මොනවද කියලා ඇෆ්ගනිස්තානය හා පකිස්තානය දකුණු අප්‍රිකාව නිදහස් බවට පෞසියදා නිවේදනය කළා තුන්වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ පසුගියදා අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ ගැනීමට ජනාධිපතිතුමා විසින් තීරණය කරන ලද විශ්වවිද්‍යාල ආයතන දෙක මොනවද කියලා පාලි හා බෞද්ධ විශ්වවිද්‍යාලයත් බුද්ධ ශ්‍රාවක විශ්වවිද්‍යාලයත් හතරවෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ලෝක මදුරු දිනයේ සැමරුවේ කවදාද කියලා අගෝස්තු 20 වෙනිදා පස්වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ජපානයේ වැඩිම කාලයක් අගමැති ධූරයේ දරූ පුද්ගලයා කවුද කියලා ෂින්සෝ අබේ 2020 අගෝස්තු ඉල්ලා අස්සුනා සෞඛ්‍ය හේතු මත හයවෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ජාත්‍යන්තර බුක තියාගිය දිනු ලාබාලතම තැනැත්තිය කවුරුන්ද කියලා මාරික් ලූකස් රිච් නෙවෙල්ඩ් අවුරුදු 29 යගේ වයස 2020 අවුරුද්දේදී තමයි මේ ජයග්‍රහණය ලැබුවේ ලන්දේසි ජාතික කතුවරයක් ඇයිගේ ඒ ජයග්‍රහණයට හේතු වෙච්ච නව කතාව වන්නේ ද ඩිස්කම්ෆෝර්ට් ඔෆ් ඊවිනින් ද ඩිස්කම්ෆෝර්ට් ඔෆ් ඊවිනින් කියන කෘතිය අපි හත්වෙනි ප්‍රශ්නේ හැටියට ඇහුවේ ඉන්දියාවේ 74 වන නිදාස් දිනයේ සමරනු ලැබුවේ කොහේදීද කියලා නව දිල්ලියේ රතු චතුරස්‍රයේදී අගෝස්තු 15 තමයි සැමරුවේ ඒ තේමාව උනේ self reliant india කියලා අටවෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ජාත්‍යන්තර සූර්ය බල සම්දානයේ විසින් පවත්වනු ලැබූ ප්‍රථම සූර්ය බල තාක්ෂණ වැඩමුළුව පැවැත්ුණේ කොහේදීද කියලා ඉන්දියාවේදී අපි නවවෙනි ප්‍රශ්නයේ හැටියට පසුගියදා ඇති වූ භූමිකම්පා තත්වයක් ගැන තම රටේ පුරවැසියන්ට අන්තර්ජාලය තුල කතා බහ කිරීමට තහනම් කළේ කුමන රටද කියලා ඇහුවා ටැන්සානියාව 10වෙනි ප්‍රශ්නය ඉන්දියාව විසින් බෙංගාල බොක්කේ නිකෝබාර් දූපතේ ඉදිකිරීමට සූදානම් වන වරාය කුමන වරායකට විකල්පයක් ලෙස ඉදිකරන්නේද කියලා අපි ඇහුවා ලංකාවේ කොළඹ වරායට විකල්පයක් හැටියට තමයි ඉන්දියාව විසින් මේ ක්‍රියාමාර්ගය ගන්න සූදානම් වෙන්නේ 11වෙනි ප්‍රශ්නය හැටියට අපි ඇහුවා රාජතාන්ත්‍රික සම්බන්දතා සාමාන්‍ය අතරපත් කිරීම සඳහා පසුගියදා ගිවිසුමකට එළඹි රටවල් දෙක කුමක්ද කියලා ඊශ්‍රායල හා එක්සත් අරාබි එමීර් රාජ්‍ය 12වෙනි ප්‍රශ්නේ හැටියට අපි ඇහුවා ශ්‍රී ලංකාවේ නවවන පාර්ලිමේන්තුවේ නව සභානායකවරයා කවුරුන්ද කියලා දිනේෂ් ගුණවර්ධන මහතා
දහතුන්වෙනි ප්‍රශ්නේ යුනේ පසුගියදා ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමුදුන් සුප්‍රසිද්ධ ඉන්දියානු ක්‍රිකට් ක්‍රීඩකයා කවුරුන්ද කියලා මහේන්ද්‍ර සිං ධෝනි 2011 ලෝක කුසලානයේ දිනා දුන් නායකයා ඉන්දියාවට 14වෙනි ප්‍රශ්නේ හැටියට අපි ඇහුවේ Our only home a climate appeal to the world යන නමින් දේශගුණික විපර්යාස පිළිබඳ පොතක් කියන ලද සුප්‍රසිද්ධ ආධ්‍යාත්මික නායකයා කවුරුන්ද කියලා ටිබෙටේ ආධ්‍යාත්මික නායක දලයි ලාමා පාලසිනි ප්‍රශ්න හැටියට අපි ඇහුවේ පසුගියදා තම රට තුළ ඇති වූ පිපිරීමක් සම්බන්ධයෙන් ඩූරෙන් ඉල්ලාස් ඌයේ කුමන රටේ ජනාධිපතිවරයාද කියලා ලෙබනනයේ බේරූට්හි ජනාධිපතිවරයා තමයි මෙසේ ඉල්ලාස් උනේ 10වෙනි ප්‍රශ්න හැටියට අපි ඇහුවේ මේ වන විට ලොව කොරෝනා ආසාදිතයෙන් වැඩිම හා මරණ වැඩිම ප්‍රමාණයක් වාර්තා වන රට කුමක්ද කියලා ඇමරිකාව 17වෙනි ප්‍රශ්නයට අපි ඇහුවේ භූගෝලීය ක්‍රියාකාරීත්වය සඳහා තරුණ කටයුතු යන තේමාව යටතේ මෙවර ජාත්‍යන්තර යෞවන දිනයේ සැමරුවේ කවදාද කියලා අගෝස්තු 12වෙනිදා 18වෙනි ප්‍රශ්නයට අපි ඇහුවේ පසුගියදා ගින්නක් ඇති වූයේ කුමන රටක ජාතික ජන වනෝද්‍යානයකද කියලා කෙන්යාවේ සැවෝ වනෝද්‍යානයේ සැවෝ 19වෙනි ප්‍රශ්නයට අපි ඇහුවේ මෑතකදී ලෝක සංචාරක කවුන්සිලයේ WTTC හි ආරක්ෂිත සංචාරක මුද්දරේ හිමිුනේ කුමන රටකටද කියලා ශ්‍රී ලංකාවට 20වෙනි ප්‍රශ්නයට අපි ඇහුවේ බ්‍රිතාන්‍ය කාසියකට මුහුණ ඇතුළත් වූ ලෝ ප්‍රථම කළු ජාතිකයා වීමට නියමිතව ඇත්තේ කවුරුන්ද කියලා ඉන්දියාවේ මහත්මා ගාන්ධිතුමා මෙන්න මේ විදිහට තමයි අපේ ප්‍රශ්න 20 අවසන් වෙන්නේ පිළිතුරුත් අපි ඔබට ලබා දුන්නා මතක් කරනවා ආයෙත් පාලක් අපේ channel එකට subscribe කරලා එකතු වෙන්න අපිත් එක්කලා දිගටම රැඳී ඉන්න අපේ අලුත් වීඩියෝ නිකුත් වෙච්ච ගමන් ඔයාලට දැනගන්න පුළුවන් ඉස්සරහා දෙන bell icon එකත් click කරන්න තවත් අයට මේ channel එක ගැන පණිවිඩය ලබා දෙන්න දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න අපි තවත් අලුත් වෙනස්කම් කරමින් ඔයාලත් එක්කලා දිගටම මේ කටයුත්ත කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා එහෙමනම් අපි අපේ ඊළඟ වීඩියෝවත් එක්කලා හමු වෙමු එතෙක් ඔබට ජය වේවා